வணக்கம் ஃப்ரெண்ட்ஸ், நான் உங்கள் தேவா, இது என் தம்பி ஜீவா. இன்றைக்கி நம்ம மாண்புமிகு முதலமைச்சர் டிவிக்கு ஆட்சியில் உருட்டின ஒரு 5 உருட்டை பற்றி நம்ம இன்றைக்கி பார்க்க போகிறோம். அதில் முதல் உருட்டை தம்பி சொல்கிறேன். வணக்கம் ஃப்ரெண்ட்ஸ், உருட்டு நம்பர் 1. நம்ம டிவிக்கு அரசு 21 வயசுக்கு கீழே இருக்கவங்களுக்கு டாஸ்மாகில் சரக்கு விற்பனை செய்யக்கூடாதுன்னு ஒரு சட்டத்தை கொண்டு வந்திருக்கிறாரு, அரசாணை பிறப்பிச்சிருக்காரு. தமிழ்நாட்டிலேயே முதன்முறையாக அந்த சட்டத்தை நாங்கள் தான் கொண்டு வந்தோம் டிவிக்கு அரசு சொல்லுது. உண்மையான உருட்டா இல்லையா நீங்களே பாருங்க. உருட்டு நம்பர் 2. நான் வந்த உடனே கச்சத்தீவை மீட்டுருவேன் அப்படின்னு சொல்லி சொன்னாரு. ஆனா இவரோட நட்பு இருக்க ராஜபக்சே என்ன சொல்றாருன்றதை நீங்களே பாத்துங்க. ආරාධනා කරනවා ලබන අවුරුදු පෙබරවාරි මාර්තුවල කච්චති මංගල්‍ය තියෙනකොට වීසා එකක් අරගෙන එන්න පුළුවන්. එතුමාට ඇවිල්ලා ලංකාවට ඇවිල්ලා කච්චති මංගල්‍යයට සම්බන්ධ වෙන්න පුළුවන්. හැමදේම පළවෙනි එක එතුමා ඒ තමන්ගේ ප්‍රාන්තේ. මොකද මේක ඉන්දියානු මධ්‍යම රාජ්‍ය නෙවෙයිනේ. ප්‍රාන්ත රාජ්‍යය. ඉතින් ප්‍රාන්ත රාජ්‍යයකට කොහොමද ලංකාව ගැන තීන්දුව ගන්න බෑ. ඔහු ප්‍රාන්තය ගැන තීන්දුව ගන්න පුළුවන්. ඉතින් ප්‍රාන්තේට වෙච්ච පොරොන්දු එතුමා ඉටු කරන්න ඕනේ. නැත්නම් අපි අපේ ආණ්ඩුව ලංකා ජනතාවට පොරොන්දු වෙච්ච ඒවාට හාත්පසින් වෙනස් ඒවා කරනවා වගේ එතුමාට දේශපාලනය කරන්න බෑ. ඒ හින්දා ඒ ප්‍රාන්තේ තමන් පොරොන්දු වෙච්ච ඉටු කරන්න. ඉතින් කච්චතිව් කියන්නේ ලංකාවේ කොටසක්. ඉතින් එතුමාට පුළුවන් ලංකාවට සංචාරකයෙක් විදිහට ඇවිල්ලා ලබන අවුරුද්දේ මාර්තු පෙබරවාරි වල කච්චතිව් මංගල්‍ය තියෙනවා. ආශිර්වාද ලබා